ඒ උඹ මේ තාම මුකුත් කරේ නෑ නේ. ඌ මොකද්ද ඒකනේ ආත්මේ කල්පනා කරේ මේ තවත් ගේම් එකක් ගන්න නැහැ ඒක. මොකද්ද කරන්නේ? ගුලියක් කමු නේ. කොහොමද? ගුලි ගේන එකට කෝල් එකක් දාලා බලපන් ඉස්සර ගුලි තියනවද කියලා. උඹ පහුවෙනි පහුගිය දවස් ටිකේ මුන් ගාව තිබ්බේ නැහැ කිව්වනේ. කෝල් එකක් දාලා බලමු. බන්ටියට දාන්න කෝල් එක බන්ටියට. ඉතින් ෆෝන් එක වැඩ නැහැ කියන බං ගෑණි. ෆෝන් එක එක වෙලාවකට වැඩ නෑ. ඒ ගෑණිත් දන්නේ නෑ නේ. දන්නේ නෑ. ගෑණි නෙමෙයි ඉන්නේ ඉතින්. මොකද්ද කරන්නේ? පොට් එක තියෙන ඇටේ සුදා පාර. ඒ සුදා නෙමෙයි. ඒ සුදා. ඒ සුදා. ඒ සුදා. මොකද්ද කරන්නේ ඉතින්? අපි යන්නේ මේ පැත්තට බලන්න. පැත්තටවත් යන්න වෙනවා නේ. මේ පැත්තට කැරකිලා මොකද්ද වෙන්නේ කියලා බලන්න ඉන්නේ. ඌට කෝල් එකක් දාලා ගෙන්න ගන්න බැරි වේද බං? මේ තරුං කොලයක් කඩන් යනවා උඹලා යන්නේ අර වැඩි බලන්න. මේ මොකද්ද කරන්නේ? යන් පරක් වෙන එහෙනම් යන් ටක් ගාලා ගිහින් බලමු. යන්නේ අපි මේ පැත්තට බලන්න. යමු නේ. ය ය ය. පරක්. මොන්ටි ඈ බං. අර බස් එක සෙට් එක කෑල්ල මොකෝද? ඔහේ ඒකේ. අර ඒක. පල්ලෙහා පල්ලෙහා. ඒකක් තියෙනවා බං ඔන්න ඔය ඉතින්. ඔය මකුලක් ගැන නෙමෙයි අපේ වැඩේ කතා කරගන්න ඉතින්. මොකද්ද දැන් වැඩේ? ඇයි අතනදි කතා වුනේ? ඇටේ සුදා. ඇටේ සුදා. ඒකට මොකක් හරි කරන්න ඕන දැන් ඉතින්. පොඩ්ඩක් පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා බන්ටියට කෝල් එකක් දාමු බලන්න. බණ්ඩි බණ්ඩි බණ්ඩි. මොකක් කළා ඈත? ගැටයක් ඇවිල්ලා නේ. දැන් ඕනේ නැති ගැටයක් නේ. ඇත්තම තමයි හොයන්නේ. තමයි බා බණ්ඩියට කෝල් එකක් දාලා යමු බණ්ඩියට කෝල් එකක් කෝල් එකක් දාමු බලන්න. දාලා. දාපන් බලන්න. හොඳ හරි හිතෙනවා බං මේ දවස්වල පට්ට අමාරුයි බං. වැඩ කරලා වැඩ මොනවක් කරේවත් නැහැ නේ බං. බණ්ඩි ධ්‍යාන කරලා නෑ. බලන්න මොකක්ද ඉතින් හැමතැනම 100. උඹලා උඹට හැමතැනම 100. අර කහනවා බං නාලා. ඔය බණ්ඩි අයියා. වතුරේ අවුල. හලෝ බණ්ඩි අයියා. මේ අපිට වැටේ සුදා පාරක් ගන්න පුළුවන් නේද? අපේ කොල්ලෝ හතර දෙනෙක් ඉන්නවා. ඔය දෙන්නෙක් ඒ මාත් එක්ක ආයෙත් යනවා. අපිට පාර ලයින් කරලා දෙන්න පුළුවන් නේ? අතන ගහ ගාවට ගෙනත් දෙන්නේ ඇති. අපි එන්න. හරි හරි දැන් එනවා දැන් එනවා. ඔව් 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 ඔව්. ඉතින් එනවා. ප්‍රශ්නයක් කරගන්න එපා. හා හා කියනවා දැන් නෑ. දැන් මොකද්ද කරන්නේ? මේ 20. ඔව්. හරි. අපි යන්. අර ඒ අපේ නනම් කුකුළෙල්ලයි. ඔය දෙන්න ගිහිල්ලා එහෙනම් අර මට තඩිය ගාව මේ කුකුල්ලෝ ඉන්නවා. කොහොම හරි ගේමක් ගහලා අරන් වරෙන්. අපි එක ලයින් කරන් යන්න ඕනේ. අපි බන්ටි අයියව හම්බෙලා අර වැඩේ අර වැඩේ කරන් එන්න. අපි එහෙනම් මේ ඔයාලා අර පැත්තට සෙට් වෙන්න එහෙනම්. හරි. හරි. ඒ ඒක ගන්න. හරි හරි ගියා. අර වැඩේ කරන්න ඕන. හෙලෝ මල්ලි කශිප්පුද? 1500 මල්ලි ස්පීඩ් බෝතලේ මල්ලි දෙන්න පුළුවන්. කොහාට එන්න ඕන? ආ ගාගාට එන්නකෝ එතනට මල්ලි ඇවිල්ලා ඉන්න හොඳේ පරක්කු වෙන්න එපා හොඳේ. එක බෝතලයක් තියෙන්නේ හොඳේ. එක දුන්නා මං යන්නවා පටස් ගාලා මල්ලි. පොලිසිය හැමතැනම දන්නවනේ මේ දවස්වල. අමාරුවේ කරගන්නේ හොඳේ. සල්ලි තියෙනවනේ? කාට නම් දෙන්න බෑ පැටි හොඳේ. එකම බෝතලයක් තියෙන්නේ හොඳේ සැර බඩු ස්පීඩ් එක. ආ මල්ලි. අයියා ඈ අයිස් බෝතලයක් තියෙනවා. මේක තනි සැර ස්පීඩ් හරිද? එම්මා 1500 හොඳේ. අය අඩු බෑ. පොඩ්ඩක් සුවඳ පොඩ්ඩක් බලන්නේ. සුවඳ බල බල මල්ලි එහෙම දෙනවා කසිප්පුවට ඕන නම් බලන්න සුවඳ. ස්පීඩ් තමයි අපේ කොල්ලෝ. තේරෙනවනේ? කෙමාගේ බඩුවක් කෙමා විදිහින් දෙන්නේ. තේරෙනවනේ? පැහැදිලිනේ? හැබැයි බොන්න පැටියෝ පැටියලා මට මෙතන ඉන්න බෑ රැඳෙන්න. පොලිසිය ඉන්න පරිස්සමක ඉනේ ගහගෙන යන්න හොඳේ. ඔය සල්ලි එහෙනම්. සල්ලි දෙන්න පැටියෝ. වැඩේ ආයිත් ඔක වුණොත් කියන්න හොඳේ. ඔය එහෙනම් හවසට එනවා. හරි. ඉන්නවා බඩු ඉන්නවා. ඒකේ පලයන්. ඔව් ඉන්නවා. වඩ වට හේයි. මං බඩා නෑ. පේන්න නෑ. ඒ ඒ කවුද කුකුළු අල්ලන්නේ? බඩායි කොහෙන්ද උඹලා යන්නේ? දුවන්න එපා. මෑ වරෙන්. දුවන්න එපා. වරෙන් ළඟට. උඹත් වරෙන් ළඟට. මොකද කරන්න හැදුවේ? මේ කුකුළු අල්ලන්න හැදුවනේ. කියන්න. දෙන්නේ ඔව්. පොඩි වාසියක්. අපිටත් තියනවද? මේ අපිටත් නෑ. එහෙනම් මේ මං එහාට යන්නම්. උඹලා කුකුළයි හිමින් අල්ලගෙන පලයන්. කෝලියක් ගහන්න බයි. මට හොඳට කෝල් එකක් දාන්න. වාසියක් තියෙනවනේ නේ. ඔව්. හරි එහෙනම්. හිමින් අල්ලන් පලයන්. එහෙනම් අපි කියලා අනිත් දවසේ අරන් පලයන්. ඔන්න එන්න බෑ ගාන්ට ඒ පාඩුවේ කියමු. ඔව්. මේ කෝ බං අරුන් දෙන්න තාම නෑනේ බං. මන්ට තේරෙන්නේ වැඩි අනාගත මචං. උන්ගෙන් මුන් ෆයිට් වෙන්න යනවා කියලා කොහේ ගියාද දන්නේ නෑ. තාම නෑ බලහන් දැන් අපි කීනන්ද බං මෙතන. මට තේරෙන්නේ බඩා බඩා අල්ලන් ගැව්වත් දන්නේ නෑ මුන්. මට පේන්නේ ඒ වගේ. දැන් ඇවිල්ලා අපිට කෙලි ආයි පට්ට පම්පෝරියක් හොඳේ. මේ තාපි අපි කෝල් එකක් දාපන්කෝ බලන්න කොහොමද. අනේ ගන්න අර ඒකයි. පොට්ටට ගනින් කෝල්. එකට ගන්න. હેලෝ කොහෙද ඉන්නේ ඔයාලා? වැඩේ කරගත්තයි? ඌ බඩාට මාට්ටු නෑ. නෑ නෑ හරි හරි වැඩේ කරගත්තා නම් සෙලු ඉන්න අපි අර අතන සෙට් එකේ ඉන්නේ. එන්නද දෙන්න. අර අර වෙන සෙට් එන්නේ එතන ඉන්නේ. ඔය සේෆ් එතන ඉන්න අපි දෙන්න එතෙන්ට වෙලා ඉන්නවා හොඳේ. ඔව් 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 එතෙන්ට එන්න. හරි හරි එහෙනම් තිබ්බා. මොකද්ද බං කියන්නේ? මං කියන වැඩේ නම් කරගත්තලු. අපි ෂුවර් නෑ. මොකක් හරි මගුලක් කරගෙන දන්නේ නෑ ඔය බොරුවට පම්පෝරි ගහන්නේ ඔය උඹේ දන්නවනේ උන් දෙන්නගෙම හැටි ආයේ. ඔය මොනවා වුණත් පිළි බඩු බාර හොඳේ. පොට්ට හොඳේ. උන්ටටත් වගේ බං. කොහොමද ගත්තා? මට මගේ කාලා. බඩු ගෙනා බඩු ගෙනා. පාඩු වෙන්න. දන්නවනේ මොන වැඩනේ? ඌ හොඳේ. අර නුවර පැත්ත මොකද අර? ඒ මොකෝ බං ඒ? බං කවුද? ඇඟිලි හතර එහෙම තියෙනවා බං. දෙකේ කොල් ඩියට දාන්න එපා බං. අපි මට වෙන බඩ අල්ලගෙන දෙන්නා වගේ. පැහැදිලි. මොකද්ද උනේ? නෑ කොහොම හරි ගෙනාවනේ. අප්පට ෆයිට් එකට ගෙනාවේ. කුලා කුලා. ඔය කවුද බං හැදුවේ? එකට මිරිස් කාලා තියෙනවා. කළු පාටට තියෙනවා. ඒකයි පරක් වුනේ. හදාගෙනත් එන්න බෑයි. එයත් එක්ක කඩට කෙල්ල. අවුලක් නෑ අවුලක් නෑ. ගුටියක් කාලා හරි බඩු අරන් ඇවිල්ලා නේ. බලහන් මයි කින්දර බඩු හොඳේ. ටිකක් තමයි නේ. දාමු දාමු. එහෙනම් ෂොට් එකක් දාගමු. දාගමු. දාන්න දාන්න. එහෙනම් ගන්නවා ඈ. හරි. හරි වේවා. චියර්ස්. මිරිය. කඳුළු පයින්. ඒකද? හරි වේවා. මොකෝ නිකන්. ආ මොකද මොකද ඒ? ඉතිරි බඩු පාරනේ. මේ මොලෙත් එක්ක කුරුවල් වෙලා යනවා බං. මමත් එහෙනම් ගන්න ඈ. චියර්ස් ඈ. චියර්ස්. ලැබේවා. හරි වේවා. මොකෝ මොකෝ ඔය? එන වටන්න එපා බුද්ධේ. ඒක නෑ. කොහෙන්ද බං බඩු පාර? ඌ බං. මේ එනවද මේ පැත්තට? ආ ආ ඉවර වෙන්න යන්නේ ටක් ගාලා එන්න. පරණ පොට් එකට එන්න කියලා. පරණ පොට් එකට එන්න. ආ ආ දැන් එන්න. එනවා එනවා බඩු එනවා. බඩු නතු ගේන්න. හරි. ආ බඩ අයියා මේ ඉන්නවා. ආ මල්ලේ. යන් එක පැත්තට යන්න. පාර හදලා තියෙනවා. අන්න අයි බඩ අයියේ එන බඩු ගෙනාවා. ඔයාලා මෑන්ගෙන්ද කුකුල ගෙනාවේ? ඒ කුළු දෙන්න සල්ලි දුන්නා දුන්න දුන්න දුන්න. මේකනේ බලන් නිකම් බොරුවට අපිව නෝන්ඩි කරේ. කරන්නේ. ගලු වෙන්නේ උගේ. ආ නෑ මුන්ට මේ කනේ පාරක් ගහලා තිබ්බ කවුද කොල්ලේ? අන්න ඒකෙන් ආපු බැරි. ඉන්න බලහන් නෝන්ඩි කරන්නේ බඩ අයියා අපිව බලහල්ලාකෝ. වැඩේ කරා. මාව මරාගෙන කාපියව්. දාන්න බඩ අයියේ. නෑ කියස් හොඳේ. කියස්. කියස් කියස්. වේවා. හිරි වේවා. ජය වේවා. ඈ යෝ සැරයිනේ බං. කොහමද බං බොන්නේ? අයියේ තමයි අපේ බඩු. එක්කන් ආව වෙලා. අරුවට දීපන්. ආ ආ බඩ නෑ බඩ අයියේ බං. ආ බඩ අයියේ. බඩ අයියේ නේ උඹ. මම ගැව්වා යකෝ. ආ, ගැව්වා. උඹ දැන් ඉන්න කනපැලෙන්න. තව ගේමුද? තව ගේමුද? ඕනේද? ඈ අසියෝ. ඔව්. තව ගේමු. හරිද? ආ දෙන්න අර කෝ බං අනිත් ඒවා? දෙන්නෙක්. අපි තුන් දෙනා විතරයි මොකෝ කරන්නේ තව ගේනවද? ගේමුද? එහෙනම් ඔය ෂොට් එකක් ගන්න මේක දීපන්. කාලා ගේමු. ඔව් බොමුකෝ නිකන් වංගු දෙන්න. ඈ? බඩු ඈ. ආ තව එකයි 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 අවසාන එක ගපන් අවසාන. ඈ නෑ ඒ මෙතන කබරේ දාන්න එපා. ආ ඔව් ඔව්. අවසාන චුට්ට. හරි. අම්මට වුණා. ඒ ඒ යකෝ බයිට් කාපන්. බයිට් බයිට්. අප්පට වුණා. අන්න අරපන් මීයෝ මට ගෙදර යන්න පුළුවන්.